Welcome to Ipal channel. 2022 Payoneer e-commerce calendar. මේක ඔයගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගියාම Payoneer වෙබ්සයිට් එකේ පොඩි ඔප්ෂන් එකකින් පෙන්නනවා. මේක ඇත්තටම හරි වැදගත් හොඳ ඔප්ෂන් එකක් Payoneer එකෙන් දීලා තියෙන e-commerce calendar එක. අපි eBay sellers ලා විදියට ගත්තොත් ඒක එක පැත්තක්. තව e-commerce වල වෙන sites වල sell කරන කෙනෙක්ට උනත් ගොඩක් වැදගත් වෙන තැනක් තමයි මේක. ඉතින් මේකෙදි ගොඩක් වාට ප්‍රයෝජනවත් වෙයි මේ calendar එක. මොකද මම sessions වලත් මේ calendar එක නැති වුණත් ගොඩක් events ගැන කතා කරනවා. හැබැයි මේකේ ගොඩක්ම useful එනවා. ඒක වාට save කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට වෙබ්සයිට් එකට ගිහිල්ලා වාට ඉතින් දාගන්න පුළුවන් very easily ඒක හදාගන්න පුළුවන්. ඉතින් මෙතනින් එහාට ඒ අවශ්‍ය කරන information ටික තියෙනවා බලන්න. Payoneer website එකට ආවට පස්සේ තියෙනවා පල්හැන් ඇවිල්ලා 2022 approaching get your free 22 e-commerce calendar today එතනට යන්න get my calendar කියන option එකට ගියාට පස්සේ මේ වගේ page එකකට එනවා. එතන තියෙනවා get your free calendar කියලා. ඉතින් මේ calendar එකේ අවශ්‍ය කරන information තියෙනවා. ඉතින් පල්ලට ගිහලා කියවන්න පුළුවන්. මේක log වෙන්න අවශ්‍යත් නැහැ. Tamanට මේ guest කෙනෙක් විදිහට වුණා ගිහිල්ලා ගන්න පුළුවන්. එතකොට අවශ්‍ය කරන information එක fill කරන්න තියෙනවා first name last name email address phone number company number දානවා නම් ඒක වා selling කරන්න internationally ද අනිවාර්යයෙන්ම yes දෙන්න monthly volume එක තියෙනවා උතන categorize කරලා අන්න ඒක select කරන්න වා Amazon එකේ Walmart එකේ sell කරනවද කියලා දාලා තිනවා එක්ක just එක්ක no ඕන විදිහකට දෙන්න පුළුවන්. ඉතින් ඒක fill කරලා දුන්නාට පස්සේ ඔයාට account එකට ගිහිල්ලා ඔයාගේ calendar එක ගන්න පුළුවන්. ඉතින් මම මෙතන fill කරන්න මගේ නමත් එක්කම මේව කරලා එතකොට මේ steps එක ඔයාට ගොඩක් familiarize වෙයි. Anthony Mendes email address එකට මම මගේ email address එක දානවා. ඒක දාගන්න පුළුවන්. ඊට පස්සේ phone number එක දෙන්න. ඔයාගේ phone number එක වැඩ කරන number එකක් දෙන්න. company එක නම් ඇත්තටම අවශ්‍ය වෙන්නේ නැහැ. කැමති නම් දෙන්න පුළුවන්. phone number එක මොනවද ලංකාවේ වැඩ කරන number එකම දෙන්න. ඊට පස්සේ company name එක අවශ්‍ය නම් දෙන්න පුළුවන්. selling international yes monthly income එක කැමති විදිහට දාන්න පුළුවන්. ගොඩක් තියෙනවා ඩොලර් 5000 ඉන volume එකේ තියෙන එක තමයි මම select කරගන්නේ. අනිත් ඒවාත් තියෙනවා. ඉතින් ඊට වඩා එන කට්ටියත් ඇති. ඒක මම select කරන 5000 කියන එක. ඉතින් මෙතන ඔයාගේ income එක නෙමෙයි මේව කරන්නේ. ඉතින් මටත් පුළුවන් එන income එක හරියට මොතන suitable කරලා but හැම කෙනෙක්ටම නිසා less than 5000 දාගමු. එතනට ගිහිල්ලා Walmart එකේ yes කියලා දෙනවා. ඊට පස්සේ මේක මම receive කරන්නත් කැමතියි Payoneer promotions ගැන ඒකටත් දෙන්න. ඊට පස්සේ get my calendar කියන එකට යන්න. get my calendar කියන එක click කරාට පස්සේ ඒගොල්ලෝ තව page එකට එක්කගෙන යනවා. ඊට පස්සේ දෙනවා right thank you submission you can access the e-commerce calendar in PDF to integrate කරන්න පුළුවන් Outlook හරි Gmail එකට හරි iCal එකෙන්. ඉතින් PDF එකෙන් මම open කරන්න. open කරාට පස්සේ තියෙනවා මේකේ හරිම පැහැදිලිව අවශ්‍ය කරන events ටික mention වෙලා තියෙනවා. අන්න ඒක තමයි වැදගත් වෙන්නේ. New Year's Day, Dr. Martin Luther King Day, February තියෙන events ටික Chinese ගේ Groundhog Day අපි නොදන්න දේවල් උනත් තියෙනවා. අර link එකත් එක්කම තියෙන්නේ අවශ්‍ය කරන information ටික අතට ගිහිල්ලා ඒක online බලන්න පුළුවන්. ඉතින් each and every month ඒගොල්ලෝ හරියටම categorize කරලා දීලා තියෙනවා. ඇත්තටම e-commerce වල support කරන හොඳ option එකක් විදියට අපිට දෙන්න මෙතන Mother's Day තියෙනවා. දැන් මේකේ තියෙනවා Queensland Day, Western Australia Day. එතකොට USA based නොවෙච්ච තව events අපිට globally සොයා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම මම කියන්නේ ඒක රිෆර් කරන්න ඒක ගන්න ඒක තමයි වැදගත් වෙන්නේ. Tamanට ගොඩනගෙනවා වගේම මේකේ හොඳ opportunity එකක් දීලා තිනවා ගොඩනගෙන්න Payoneer එකේදී. මේ calendar එක save කරගන්න ඒගොල්ලෝ කියලා තියලා තිනවා මේක කරන information හැම එකක්ම ඉතින් අපිට ගොඩක් ලේසි ඒගොල්ලන් එක්ක දිගටම හරියට යන්න පුළුවන් නම් මේ calendar එකකින්ම අපිට අවශ්‍ය කරන information ගොඩක් ලැබෙනවා. හරියට කරගෙන යන්න. ගොඩක් වැදගත් මේ calendar එක e-commerce events හොයාගන්නත්, උදේ තිබ්බ events හොයාගන්නත්, in future events හොයාගන්නත්, ඉතින් ඒක save කරගෙන හැමෝම ඒක save කරගන්න. මොකද අපි sellers ලා විදිහට ඒක ගොඩක් වැදගත් නිසා. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක ඉපල් hub. ඒකත් subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම කිතලා දැනුවත් ඉදිරියටම යන්න අපිට challenge. Now the very best, bring order Sri Lanka. Happy selling.